ඉතින් අද ගෙනත් තියෙන්නේ රොක් හීරෝ. ඉතින් කාලයකට පස්සේ රොක් හීරෝ නෙමෙයි. ඉතින් මං අවුත් ගේම් එකක්. මම මගේ 2025 දාන පළවෙනි වීඩියෝ එක මොකද නෑනේ. 2025 නෙමෙයි මම දැන් 2026 ලබන්නත් මාසයක්වත් නෑනේ මං තාම. මාසයක් තියෙනවා. ඉතින් මොකද්ද අද අරමුණක් නැති වීඩියෝ එකක් ගේන්න හිතුවා. ගොඩක් කට්ටිය ඉල්ලලා තිබ්බ හින්දා තමයි අරමුණක් නැති වීඩියෝ එකක් ගේන්න තිබ්බේ. මේ චැනල් එකේ කට්ටිය නෙමෙයි ඉල්ලලා තිබ්බේ. මගේ ගල්පත්තේ කට්ටියත් ඉල්ලලා තිබ්බා අරමුණක් නැති වීඩියෝ එකක් ගේන්න කියලා. ඉතින් ඔන්න ගෙනාව අරමුණක් නැති වීඩියෝ එකක්. ඉතින් අරමුණක් තියෙන වීඩියෝස් එකක් ඉල්ලලා තිබ්බා. අරමුණක් තියෙන වීඩියෝ නම් ගේන්න වෙන්නේ නෑ යාළුවනේ. මම දන්නේ අරමුණක් තියෙන වීඩියෝ දාන්න. ඒ කියන්නේ අරමුණක් තියෙන වීඩියෝ දාන්න වෙන්නේ නෑ. මොකද්ද බං මේ වෙන්නේ? අඩේ අඩේ වා උඩ යනවා. අඩෝ උඩ. මේ සරුංග අඩ පොල් ගහන්න. ඉතින් මං දැන් නම් පොල් ගහට පැනලා ගියේ සරුංගලේ රොක් හීරෝගේ සරුංගලේ. ඉතින් අඩෝ ඒක තිත් වෙන්න යනවා. මං මගේ බොට් වෙන්න ගිහිල්ලා තියෙන්නේ. අඩෝ ඉතින් මේ එන අමාරු නෑ බං මේ රොක් හීරෝ මේ සරුංගලේ හදන්නත් එක්ක. එන්නම අමාරු නෑ මේ රොක් හීරෝ සරුංගලේ හදන්න. ඉතින් දැන් උඩ යන ගමන් අපි ඉන්නේ අර ගහේ පොල් ගහේ. අඩෝ මොකද්ද බං මේ බං ගෙනාද බං තව උඩ යනවා. අඩෝ what the fuck. ඒ මළුවට බං අඩෝ. ඉතින් මං උඩටම ගියාම කතා කරන්නම්. උඩට යන එක නැවතින්නේ නැති හින්දා අපි බිමට පනින්න හිතුවා. අම්මෝ. අපි යමු අන්න අතන බිල්ඩින් මුට්ට. මං බෙඩ් එක අන්න අතන බිල්ඩින් මුට්ට බැස්සොත්. මෙන්න මේක, මෙන්න මේක. ඔඩ්ඩු ඊ මොකද්ද? බෙඩ් එක බෑ. අර පොඩි ඉවෙන්ට් එකක් තියෙනවා. අර ලොකු ඉවෙන්ට් එකක් තියෙනවා. ගහගන්න නෙමෙයි කිව්වේ පනින්න කියලා. වැටේ අපි. ඉවෙන්ට් එක කොහෙද තිබ්බේ? මට මතකත් නෑ. අන්න අතන කාර් එකක් තියෙනවා. අපි කාර් එක ගමු නේ. ඒ කාර් එක ගන්න බෑ. ඉතින් අන්න අර වගේ මිනිස්සු දැක්කම අපි කරන්න ඕන දේවල් අර සල්ලි හල හල යනවා. පව් සුබ සල්ලි ටික හල හල යනවා ඇති. මේ වුණත් පව් මිනිහා. ඌව නෙමෙයි, අන්න අර ඌව, අන්න අර ඌව. පොඩ්ඩක් ළඟට ගමු. දුවන්න එපා, දුවන්න එපා. ඉතින් සද්ද වද්ද ඇහෙනවා නම් ගණන් ගන්න එපා. ඉතින් මෙන්න මේ වගේ කට්ටිය මරන්න ෆ්‍රෙන්ඩ්ස්. දැක්කොත් මරන්න මේ වගේ කට්ටියව. ඊට පස්සේ ඔයගොල්ලන්ට පොඩි බඩුවක් ගන්න පුළුවන්. බලන්නකෝ මම මැරෙනම්කෝ. ඒ මම මැරෙන්නේ නෑ නේ බං. දැඩි පහරවල් එලි කරන්න ඉන්නවා වගේ. උඩ පැනලා එකක් දෙන්නද? ඊ උඩ පැනලා ගහන්න කියන්නේ අම්මට. ඊ අරු දිව්වනේ බං. අර ඇදලා ගමු බං, ඇදලා ගමු. හරි ගහමු දැන්, ගහමු, ගහමු. දැන් ගහමු, දැන් ගහමු. දැන් අනිත් මිනිස්සු වගේ නෙමෙයි මෙයා මරන්න ගොඩක් අමාරුයි. මොකද මේ මචං මේ ළඟ සල්ලි තියෙනවා. දැන් මුන්ව මර මර හිටියොත් බං මට එපා වෙනවා. හරි දැක්කනේ මරුවා. දැන් සල්ලි. මචං සල්ලි දැක්කනේ. බුලටුත් සම්බුණා අපිට. ඉතින් අපි ස්පයිඩර්මෑන් වගේ යා. ස්පයිඩර්මෑන් නෑ නෙමෙයි මං රොක් හීරෝ. ඌ වැටෙන්නට නොදී 7යි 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 කියලා උලගිල්ලම් පාර කියලා වැටෙන්නට නොදී වගේ. අන්න එහෙම බලමු වැඩ ඔන්න බලමු. හැමෝටම බෑ බං මේවා. අඬ පාපා. අල්ලයි වගේ නැට්ට. මොකද? ඌට ඔඩු ඉවරයි මං ඉවරයි. අයියෝ මගේ හෙල්ත් එක. අම්මට හුඩු. අඩෝ මං වැඩ පෙන්නන්න ගිහිල්ලා මොකද මං ඒ වුනේ? ඉතින් පොලිසිය නෑ නේද? දීපන් කාර් එක. කාර් එක විතරනේ මං ඉල්ලුවේ. ඔන්න අන්න අර කොකඩු තෑගි. ඉක්මනට යවන් එතනට. අන්න ඒ වගේ තිබ්බොත් ඒවා ගන්න. ඉතින් අර කාර් එකේ එකා වෙන්න බෑ නේද? අන්න ඉන්න අපි දැල් 10ක් දාමු. දැල් 10ක් දාන්න ඇයි කියලා අහන්න එපා. මට ඕන හින්දා මං දාන්නේ. හතරක් දැම්මා ඉක්මනට. ඔව්. 7 8 8ක් දැම්මා. 8 9 10. අන්න දැක්කනේ අපිට සල්ලි හම්බුණා. දැක්කනේ. අන්න ඒ වගේ උඩින් මෙන්න මෙතනින් මොකද්ද කොතනද මේ මෙන්න මෙතනින් ඒ වගේ ඉවෙන්ට්ස් වැටුණොත්, මෙන්න මෙතනින් ඉවෙන්ට්ස් වැටුණොත් ඕගොල්ලෝ අන්න ඒවා කරන්න. ඒ කියන්නේ මොකක් හරි කවුරු හරි හප්පන්න හරි මොන හරි. අන්න බලන්න මං ඒවා මම දන්නේ නෑ මේ ඊයේ තමයි ඒකත් දැනගත්තේ. දැන් බලනවා යකෝ සල්ලි අඩෝ 382යි කේ තියෙනවා. ඉතින් මං දන්නේ 3 ලක්ෂයක් වෙන්නේ නැති. මං ලස්සනට යකෝ. අන්න දැක්කනේ වැඩ. වැඩට බොරු බෑ, බොරුවට වැඩ බෑ. උඩි තනි කෙලින් යනවා. උඩ උඩ උඩ. හහ දාගන්න නැතුව මේ කාර් එක ඇදලා ගමු. වැටෙන්න. ඔඩ ඒ කොතනද ඔයි ගනි උඩ උඩ හොයින් යනවා බා. අඩෝ sorry.com තමයි ඔයගොල්ලන්ට නම් ඉතින් ඒක ගත්තේ නැත්තම්. ඉතින් අපි මේකේ නැගලා එතනට යන්. එයා හොයාගෙන ඒ කාර් එක. ඒ කාර් එක ගියා වගේ නෑ. හයියෙන් යන්න බෑ. කාර් එක හයියෙන්. මම මේ මාව හප්පන්නේ දැන්. මම මේ කාර් එක අද ඉතුරු කරන්නේ නෑ. එදා කන්න මේ කාර් එක. ඇයි යන්න බයද බයද බයද? වෙඩි තියෙන්නේ. වැඩි සද්ද දාගෙන ඉන්න එපා මල්ලි. සද්ද දාගෙන ආවොත් අදිනවා. ඕක පොලිසිය වුණත් කමක් නෑ මට දැල් දාලා හරි බේරෙන්න පුළුවන්. Heads up. ඕක මම දන්නවා. එච්චරයි. පොලිසිය අනේ උන් මට උඹ මේ උන් මට Hold it right there. මේකේ උඹට කෙලිනවා මේ. Heads up. Hands up දෙකට හොඳ නෑ. එකයි මං දුන්නේ. යන් ඉක්මනට යමු ඉක්මනට යමු. අපි අන්න අතන ලස්සන කුළුණක් පේනවද? අපි කුළුණට යමු බං. හරි ඒක චැලෙන්ජ් එකක් ඈ. මගේ චැලෙන්ජ් එක ඔන්න ඕක තමයි. ඔන්න ඔය කුළුණට යනවා මං අද. දන්නවනේ ඔය කුළුණට යනවා ඉතින්. අයි මනු කියන්නේ කවුද? මං අයි යන්න ඕනේ මනුත් කියන්නේ කවුද? අන්නේ මනුත් කියන්නේ කවුද? අන්න අන්න ඒ බය තියාගෙන ඉන්න. අන්න ඒ බය තියාගෙන ඉන්න. අන්න thank you. දැක්කනේ මං මට මේ ගේම් එකත් උදව් කරනවා බං. එනටම උදව් කරනවා. අරකට දැල දාගන්න බැරි වුණොත් අපි ඉවරයි. අරකට හරි දැල දාගමුකෝ. ඉවරයි දැන් මං ඉවරයි මං ඉවරයි මං ඉවරයි කියලා මං දන්නවා. දැන් අරකට දැල දාගන්න පුළුවන්. Oh my god. ඉවරයි ඉවරයි ඉවරයි. අම්මෝ ෆ්ලෑෂ් එකේ දුවනවා. ෆ්ලෑෂ් නම් නෙමෙයි හැබැයි. ටොප් හීරෝ. ඊ මොකද්ද අර කාර් එකට කරන්නේ? අටෝ. ඉන්න දීපන් අටෝ. මොකද්ද බං ඒ වෙන්නේ? මොනවද කරන්නේ මට දන්නේ. පොලිසිය වුණාද? අපි යන් බං, අපි යන්, අපි. මොකද්ද බං ඒ වෙන්නේ? නිකන් හිටපු එකට පස්සේ පොලිසිය වුණානේ බං. අපි ගිය පොලිසිය අඩෝ ඒ පොලිසියත් එන ලෝභය බං. මට අන්න අතන තියෙන කාර් ගේම් එක කරන්න ඕන බං. පොලිසිය වුණාට කමක් නෑ. මෙන්න මෙතන තියෙන කාර් ගේම් එක දිනන්න ඕනේ බං. මට හම්බුනොත් හම්බෙන්නේ නෑ බං. අන්න අර පැත්තේ තමයි යන්න ඕනේ. අපි දිනුම් තරඟේ. උඩට යනවා, අද්දමු. අනේ මේක වැඩක් නෑ බං. මේක අයින් වෙන්න. මම මේකෙන් අයින් වෙන්න පාරේ බහින්න ඕනේ. අන්න ඒක වැදගත් බං. ඉතින් මේ වගේ දුෂ්කර පැත්තක ගෙයක් ගන්නවා කියන්නේ මචං ඒක වෙනම ලෙවල් එකක් මචං. ඉතින් මෙන්න මේ වගේ පෙට්ටි වලත් අපිට ලූට් ගන්න පුළුවන්. මිඩි තියන්න ඕනේ නෑ, ඔකට පයින්. අයින් ගහන්න පුළුවන්. මං පොඩ්ඩක් සිටි එක පැත්තට ගිහිල්ලා කතා කරන්න. හරිද? එහෙනම් මං සිටි එක ගිහිල්ලා ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මං බොරුවක් බං කරේ. මම අරමුණක් නැති වුණාට මට අරමුණක් තියෙනවා බං. ඉතින් ගොඩක් කට්ටිය ඉල්ලලා තිබ්බට වීඩියෝ එක දික් කරන්න කියලා. අන්න ඒ හින්දා මම මේ දික් කරේ මචං. හරිද මචං? ඒ අරමුණ අපි ගන්නවා මචං සිටි එකේ තියෙන ප්ලේන් එක. සිටි එකේ නෙමෙයි බං, ආමි එකේ තියෙන ප්ලේන් එක ගමුකෝ. යමන් ආමි එකට. අපි කාර් එකක් ගමුකෝ නිකන් ඉස්. හරි. අපි උඩින්ම යන්නද එක්කෝ? නෑ, කාර් එකක් අරන් යන්න, කාර් එක නැද්ද? බයික් එක දෙන්න. අනේ බයික් එක දෙන්න. පොඩු මං අද මේ බයික් එකට මොනවද? මේ පොලිසිය දාන්න විදියක් නෑ නේ. එන නෑ. ඉතින් මං ඔය හාල් පාරුව ගණන් ගන්න නැත්තේ ඇයි කියනවනම් ඒ හාල් පාරුව වැඩක් නෑ නේ බං. ඉතින් බොල් අඩෝ මං මේ නිල් පාට කාර් එක දැක්කා නෑ රතු පාට. ඉන්න ඉන්න යන්න එපා යන්න එපා යන්න එපා. අනේ කාර් එක යනවනේ. පොලිසිය විසිරෙනවා වා. අඩෝ මං හිතුවේ පොලිසිය විසිරෙයි කියලා. අඩෝ මං වාහනේට පයින් ගිහුවා විතර බං. අයියෝ දැන් අනේ මං මෝඩයෙක් වගේ ඉතින් පයින් යන්න පුළුවන් අර 600 ගාන එක. අර බයික් එකෙන් ඇවිල්ලා යන්න පුළුවන් එක මෝඩයා වගේ ඉතින් මං මේකෙන් එන්න හැදුවම උයි තව ඩීගෙන් ඉවරයි බං. එහෙම ඉවරයි කිව්වට ඒ නෑ බං ළඟයි බං. ඔන්න අරගෙන දැම්ම නම් ගිය පාර පොලිසිය ස්ටේෂන්. අන්න අතනට තමයි අපිට යන්න ඕන වෙලා තිබ්බේ. හරි. ඔන්න පළවෙනි ඇඟේම අපි ඉන්න ඕනේ මෙතනට නෙමෙයි අන්න අතනට. දැන් නැතු බං ඇවිල්ලා තියෙන්නේ ඌටෝ. අන්න ඒ වගේ බිම වැටෙන්න පුළුවන්. ඊට පස්සේ අපි යන්න ඕනේ අන්න අතනට. යකඩ වහලට. ඒ ඒ ඒ ඊ බේ මොකද්ද වෙන්නේ? උඹ ඒක ඌටෝ. ඉතින් බං ඉතින් එහෙම වෙනවා. පැලෙන්න හොඳ නෑ ඔයගොල්ලෝ. ඊට පස්සේ අපි ආයි යන්න ඕනේ මෙන්න මෙතනට. ඉතින් හෙල්ත් එක අඩු වෙනවා. මං දන්නේ. මොකද්ද මේ? පස්සේ බං අපි කෙළින්ම යන්න ඕනේ බං. මෙතන පැනලා දුවන්න පුළුවන්. හෙල්ත් එක ෆුල් නේ පැනලා දුවන්න. උකන්න ගපන්. උකන්න ගපන්. අන්න ඒ විදිහට තමයි ප්ලේන් එක ගන්න ඕනේ. හරි වල් අඩේ එකක් ගැහුවා. මචං අන්න ඒවයි බං ප්ලේන් එක ගන්නෙ. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා අලුත් කෙනෙක් ඉන්නවා නම් එකතු වෙන්න. ඔන්න ඉතින් අපි ගිහිල්ලා එන්නම්. අපි මැරෙමු නේ බං. මැරිලාම යන්, මැරිලාම යන්. ඉතින් පොලිසිය මං එන, මං ඔයා එනවා කියලා. අන්න අරයා ළඟට තමයි යන්න ඕනේ. මං මෙතන ගහලා මැරෙනවා. නෑ පහත් කරන්න බං. අබ්බෝ ඒ අපරාධ බං අර ලූට් ටිකද.. බූට් එක නම් අපරාධේ. එහෙම මැරෙන්නේ. ඊ අපරාධ ලූට් ටික මං මැරුණත් කමක් නෑ ලූට් ටික අරන් මැරෙන්නේ. අන්න ඒක දැනගනි. හරි ටිකක් හිටියා. ඊ ලූට් ටික ලූට් ටික ලූට් ටික ලූට් ටික ඒ ගහපන් ගහපන් ගහපන්. උඩ පැනපන් උඩ පැනපන් උඩ පැනපන්. ලෝතරි පොළොව ගත්තා අම්මට ගැහුවා ගැහුවා ගැහුවා. ගැහුවා. ඉතින් මැරෙලා නැත මේ. දැන් මම මේක පොඩ්ඩක් මේකට යන්න නගින්න. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. වීඩියෝ එක හොඳ නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා එකතු වෙන්න. කමෙන්ට් උත් කරන්න, ෂෙයාර් උත් කරන්න. එහෙනම් කොල්ලෝ අපි ගිහිල්ලා.